සුපුන් ප්‍රදීප YouTube channel එකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ඔයා ඩවුන්ලෝඩ් කරන නැත්නම් ඔයා කොහෙන් හරි ඔයාගේ ෆෝන් එකකට දාගන්න වීඩියෝ එකක වීඩියෝ එක යද්දි සවුන්ඩ් එක ඇහෙන්නේ නැති. ඒ කියන්නේ ඔයා දැකලා ඇති කලින් ඔයාගේ KM player එකේ MX player එකේ ඔයාට සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ කියලා මැසේජ් එකක් වැටෙනවා Ac3 audio not supported කියලා. අන්නේ මැසේජ් එක වැටුනම ඔයාට මේ වීඩියෝ එකේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. නමුත් වීඩියෝ එක බලන්න පුළුවන්. අන්න ඒක මේ අපි හදාගන්නේ කොහොමද කියලා අපේ ෆෝන් එකෙන් නම් අපි මේ ෆෝන් එකෙන් මේ වීඩියෝ එක බලන විදිහට හදාගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. ඒකට මම උදාහරණයක් ගන්නම්. ඔයා පාවිච්චි කරන්නේ KM player එක නම් නෝන. ඒකට ඔයා Play Store එකෙන් ඔයාට KM player එක install කරගන්න පුළුවන්. නැත්නම් කොහේ හරි වෙන ෆෝන් එකකින් share කරගන්නත් පුළුවන්. පළයා description එකේ link එකක් තියෙනවා. අන්න ඒක download කරගන්න. download කරගෙන ඉවර වෙලා ඔයාගේ මේ player එකට මෙන්න මේක player එකේ Android කියන හැදෙන folder එකට ඔයා මේක copy කරන්න ඕන මේ විදිහට. අපි දැන් මේ වීඩියෝ එක බලමු. අපි යනවා Play Store එකට. මේකේ search කරන්න ඔයා KM player කියලා. ඊට පස්සේ මෙන්න මේක install කරගන්න. right. දැන් player එක install වෙලා තියෙන phone එකට. ඊට පස්සේ අපි මේක මේ විදිහට open කරගන්නවා. මේක හැම එකෙම මේක යන්නේ ඔයාගේ phone එකේ තියෙන photos videos මේක allow කරන්න. මේකත් allow කරන්න. හරි. දැන් අපි බලමු හරි. දැන් ඔයාලට පේනවා ඇති මේකේ මේ මම දැන් ඕපන් කරගත්ත මේ වීඩියෝ එකේ please install the codec කියලා තියෙනවා. ඒ කියන්නේ මේකේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. මේක අපි ෆික්ස් කරගන්නේ. ඊට පස්සේ අපි දැන් මේක ප්ලේ වුණාට මේකේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැහැ. මේකේ වැටෙනවා මේ තියෙන්නේ AC3 audio ඩිටෙක්ට් කරන්නේ නැහැ කියලා. ඊට පස්සේ අපි මේක හදා ගන්නවා නම් අපි දැන් මේ බලපු ෆෝන් එකේ තියෙන history එක මේ history අපි clear කරගන්නවා. right. දැන් අපි history clear කරගත්තා. ඊට පස්සේ අපි දැන් අපේ මගේ වීඩියෝ එකට දාලා තියෙන link එකක්. ඒකෙන් අපි ගිහලා download කරගත්ත පොඩි file එකක්. ඒ file එක වැටෙන්නේ අපේ files වල download කියන එකට. මම දැන් ඒක හොයා ගන්නවා. ඒකේ තියෙනවා මෙන්න මේ විදියට මෙන්න මේ ෆයිල් එක අන්තිමට .so තියෙන ෆයිල් එක මේක අපි මේ විදිහට copy කරගන්නවා. then copy ඊට පස්සේ අපි internal storage එකේම අපි කලින් player එක open කරානේ. එතකොට අපිට folder එකක් හැදෙනවා Android වලට ගියාම ඒකේ data ඊට පස්සේ මේකේ තියෙනවා KM player කියලා. අපි install කරගත්ත player එකේ folder එක. මේ තියෙන්නේ com.km player. මේකට යනවා. මේකේ files වලට යන්න. ඊට පස්සේ මෙතෙන්ට අපි දැන් copy කරගත්ත එක paste කරනවා. මේ තියෙන්නේ. අපි දැන් මේ file එක paste කරලා තියෙන්නේ. download කරගත්ත file එක. right. එතකොට අපි ආයෙත් back වෙනවා. ආයෙ අපි මේ phone එකේ history clear කරගන්නවා. ඊට පස්සේ අපි ආයෙත් අර sound එක ඇහෙන්නේ නැති වීඩියෝ එකම KM player එක හරහා play කරලා බලන්න යන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන අර තිබිච්ච codec not codec අර codec කියලා තිබිච්ච message එක මෙතනින් අයින් වෙලා තියෙනවා. දැන් අපි බලමු වීඩියෝ එක ප්ලේ කරලා. He was wearing a white coat so நான் டாக்டர்னு தான் நினைச்சேன். ඔයාලට පේනවා ඇති දැන් සවුන්ඩ් එක ඇහෙන හැටි. Okay sir. You could say.
මම හිතනවා ඔයා මගේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. දන්නේ නැති දෙයක් ඉගෙන ගත්තා නම් ඔයා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මගේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා ඒකත් කමෙන්ට් කරන්න. මේ මගේ පළවෙනි වීඩියෝ එක ඔයාට කියන්නේ මේ වගේ කැමරා එකක් ඉස්සරහා මේ වගේ ලර්නින් එකක් කරන පළවෙනි වීඩියෝ එක අඩුපාඩු ඇති අනිවාර්යෙන් අඩුපාඩු තියෙනම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අනිවාර්යයෙන්ම අලුත් වීඩියෝ ආයිත් හම්බ වෙනවා.